හරි ඉතින් අද අපිට තියෙන question 15. ඉතින් මම question 15 open කරගන්නම්. හරි ඔන්න ඉතින් what is the database relationship between supply සහ GRE? මම කියවනේ මේක relationship ටිකක් හදන්න එයි කියලා. ඉතින් අන්තිම question එක ඉතින් හරි හරි ඉතින් අම්ම සප්ලයි එකයි ජීආර් හරි ඉතින් ඊළඟට මම මෙතන 1 to මේ රිලේෂන්ෂිප් එක තමයි යොදන්නේ. ඒකට හේතුව තමයි එක සප්ලයර් කෙනෙක්ට බිල් ගොඩක් තියෙන බිල් එක දෙකක් වෙනවා. ඒකාදීම බිල් ගොඩකට එක සප්ලයර් කෙනා ඉන්නේ. ඉතින් තමයි ඉන්නේ. ඉතින් ඒක හින්දා මම 1 to මේ රිලේෂන්ෂිප් එක තමයි මෙතෙන්දී යූස් කරන්නේ. හරි ඉතින් අපි ඊළඟ ක්වෙස්චන් එකට යමු. ඊළඟ ක්වෙස්චන් එකේදී රිලේෂන්ෂිප් තමයි පාවිච්චි කරන්නේ. හරි ඉතින් අපි ඊළඟ ක්වෙස්චන් එක කියලා තියෙනවා ප්‍රොඩක්ට් ටේබල් එකයි ස්ටොක් ටේබල් එකයි. ඉතින් එක ප්‍රොඩක්ට් එකකින් ඊළඟට අපි ඉලක්වේෂන් එක ඉලක්වේෂන් එක කියලා තියෙම ප්‍රොඩක්ට් ටේබල් එකයි කස්ටමර් ටේබල් එක අතර රිලේෂන්ෂිප් එක මේ දෙක අතර. හරි ඉතින් එක කස්ටමර් කෙනෙක්ට ප්‍රොඩක්ට් තුනක් ඕඩර් කරන්න පුළුවන්. ඊළඟට එක කස්ටමර් කෙනෙක්ට ප්‍රොඩක්ට් තුනක් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම එක යස් කරන්නේ. හරි තමයි ගන්න ඒකට ස්ටොක් ටේබල් එකයි මේ ටේබල් කස්ටම එකයිනේ. ඒකට මම කරන්නේ මිනිටු මිනිත් ප්‍රොඩක්ට් ටේබල් එකත් අරගන්නවා. ඊළඟට කස්ටම ටේබල්. එතකොට ප්‍රොඩක්ට් ආස් කස්ටම කියලා අලුතින් එකකුත් එනවා. ඉතින් ඒ එන්න මිනිටු මිනිත් රිලේෂන්ෂිප් එකේ මේක සමහරක් කොළොම ඉඟි තියන්න බෑ. ඒකෙන්ද ඒගොල්ලෝ වෙනම කොළම් එකක් හදලා වෙනම ටේබල් එකක් හදලා ඒකට ඒ කොළම් දෙක ඇඩ් කරනවා. දෙවැනි ප්‍රොඩක්ට් එක ඉන්වොයිස් එකයි. ප්‍රොඩක්ට් එක ඉන්වොයිස් එකයි. ඉතින් මම මේක යූස් කරන්නේ වන් ටු ටු වන් රිලේෂන් හිටද. ප්‍රොඩක්ට් එකයි ඉන්වොයිස් එකයි. හරි. ඉතින් ඊට පස්සේ කස්ටමර් එකයි ඉන්වොයිස් එකයි. කස්ටමර් කියන එකයි ඉන්වොයිස් එකයි. කස්ටමර් ඉන්වොයිස් මේකට. කස්ටමර් ටේබල් එක ඉන්වෙස්ට් ටේබල් එක. එතකොට එක කස්ටමර් කෙනෙක්ට අනිවාර්යෙන් ඉන්වෙස්ට් එකක් තියෙනවා. ඉතින් ඉන්වෙස්ට් එක කස්ටමර්ස් දෙකින් එකින් ඉන්වෙස්ට් එක කස්ටමර්ස් එකින් ඉන්නේ. ඉතින් මේක නම් එක 1 to 1 එකක් තමයි ගහන්නේ. ඩෙන්ටිෆයි රිලේෂන්ෂිප් එක.
strong influence by into other and තමයි සම්බන්ධ කරන්නේ හරි. ඉතින් වික්ෂන් 15 එච්චරයි. ඉතින් මම මේක ඉතින් මේකේ සිමෝනයිස් ෆෝලෝ කරන්න කියලා ඉන්නේ. ඉතින් මේක මම කලින් වීඩියෝ වල මේක ප්‍රෝ ඩිජිටල් කළා. ඉතින් ඩිස්ප්ලේ ඩේටාබේස් එක ඒක හින්දා ඉතින් මම මේක සිමෝනයිස් මොඩල් කරනවා. මම මොඩල් කරනවා කියන්නේ ඩේටාබේස් එකේ අපි වෙනස්කම් ටිකක් ER ඩයග්‍රෑම් එකක් ඔස්සේ කළා. ඒක අපි ආප ෆෝවර්ඩ් ඉන්ජිනියර් කරලා ඒක වෙනස් කරන්නේ. ඒක සිංක්‍රොනයිස් මොඩල් එකක් ඔප්ෂන් එකකින් තමයි ඒ ටේබල් එක අප්ඩේට් කරන්නේ. ඒ කියන්නේ ෆෝවර්ඩ් ඉන්ජිනියර් කරන්නේ ඒකෙන් ටේබල් එකක් අප්ඩේට් කරන්නේ නැහැ. සිංක්‍රොනයිස් මොඩල් කිනකින් තමයි අපි ටේබල් එකක් අප්ඩේට් කරන්නේ. හරි ඉතින් මම සිංක්‍රොනස් මොඩල් කළා. ඉතින් අපිට ඊළඟට තියෙන ක්වෙස්චන් සෙට් ක්වෙස්චන් 16 තමයි අපිට කරන්න තියෙන්නේ. ඉතින් අපි ක්වෙස්චන් 16 හම්බෙමු.